මම යශිනි ගුණසේකර සාන්ත තෝමස් වෙස් බාලිකා විද්‍යාලයේ මම 22 අවුරුද්දේ තමයි ලෙවල්ස් කරේ. මගේ රෑන්ක් එක 71. ඒ කියන්නේ මොරටුව කැම්පස් එකට මාතරින් ගියපු අන්තිම ළමයාට කලින් කෙනා තමයි මම. දැන් මම ඉන්නේ කැම්පස් එකේ ඉලෙක්ට්‍රිකල් ඩිපාර්ට්මන්ට් එකේ. ඔයාලට මම කියන්න ගත්ත එක කිව්වොත් මාස 7ක් තියෙනවානේ. මට වැඩ කරන්න ඕන කියලා මතක් වුණේ මාස 3ක් ගියාට පස්සේ. ඒකට නිදාන කතාවක් තියෙනවා මම ඒක පස්සේ කියන්න. පටන් ගන්නකොට මට මාස 3කට කලින් මම සර් හම්බෙන්න ගියා. එක්සෑම් එකට මට මාස 3යි තියෙන්නේ. මට මෙච්චර කාලෙ ෆස්ට් අයි එකෙන් එක්සෑම් එක කරගන්න ඕන කියලා හීනකින්වත් හිතිලා නැහැ. ඒ වුණාට මට දැන් කරගන්න ඕන. හැබැයි සර් මට ලකුණු තියෙන්නේ ඇප්ලයිඩ් වලට මට ලකුණු 75ට වඩා උඩින් තියෙනවා. හැබැයි එක පාරේ මට 75ට වඩා උඩින් ඒ වෙනකොට ඇවිල්ලා තිබ්බේ. ඊට පස්සේ PO වලටත් ලකුණු 50 ගණන් වගේ තියෙනවා. සහ කෙමිස්ට්‍රි ෆිසික්ස් දෙකටත් මට 50 ගණන් වගේ තියෙනවා කියලා මම සර්ට කිව්වා. හැබැයි ඇත්ත කතාව මට ඒ වෙනකොට 35ට වැඩියෙන් ෆිසික්ස් වලට ලකුණු ඇවිල්ලා තිබුණේ නැහැ. කෙමිස්ට්‍රි වලට මම ගියපු ක්ලාස් එකේ මුළු රෝ එකම කොපි කරලා ලකුණු 49ක් වගේ ඇවිල්ලා තිබ්බ ඊට කලින් සතියේ මට. PO වලට නම් එක්සෑම් එකට කලින් සතියේත් මට ලකුණු 35යි තිබ්බේ. ඒ පේපර් එක අමාරුයි මම පාඩම් කරලා ගියේ නෑ. කොහොම හරි ওই විදිහට තමයි මට මාස 3ක් තියෙද්දි ලකුණු තිබුණේ. මං වැඩක් කියනව නෙමෙයි ඇත්තටම ඒ වෙද්දි මට එච්චරයි ලකුණු තිබ්බේ මට හිතා ගන්න බෑ මට ආපු රිසල්ට් එක තාමත්. හරිද? ඇත්තට මේ මැජික් එකට ස්තුතිවන්ත වෙන්න ඕන සර්ට. ඒ කියන්නේ සර්ගේ එක වචන දෙක තුනකින් S3ක් හරි SC වලින් තිබ්බ මගේ රිසල්ට් එක A3ක් වුණා. ඒ කියන්නේ මං රිසල්ට් එනකලුත් මට A3ක් එනවා කියලා එකම මිනිස්සයා සර්. මම සර් හම්බෙන්න ගිහිල්ලා මම සර්ට කිව්වා මට ලකුණු 50 ගණන් තියෙනවා කියලානේ. මට 30 ගණන් තියෙනවා කියන ලැජ්ජයි ඇත්තටම සර් හම්බෙන්න ගිහිල්ලා. ඊට පස්සේ මම 50 ගණන් තියෙනවා. සැප්ලයිඩ් වලට ලකුණු 75ක් තියෙන කතාව කිව්වහම සර් මන් දිහා බලලා ඉතින් පුතේ ඔයාලට තව කරන්න දෙයක් නැහැනේ. මම හරියට 75 ඒව තුනක් අතේ තියන් ආවා වගේ සර් මට කිව්වේ. ඉතින් ඔයාලට දැන් මේ ටිකේ වැඩ කරන් ගියොත් ඒ තුනක් ගන්න පුළුවන් නේ පුතේ කියලා. මං කිව්වා සර් මෙහෙමයි මට දැන් මට හැමදේම කරන්න ඕන. මට කෙමිස්ට්‍රි ගත්තයින් පස්සේ පාඩම සම්පූර්ණ තියරි කවර් කරලා පේසුරු ටික කරලා එසේ ප්‍රශ්න ටික කරලා ස්ට්‍රක්චර් ටික කරලා ඔක්කොම කරලා මට පාඩම සැටිස් කරගන්න ඕන. ඒකට සතියක් විතර යනවා. පාඩම් තියෙනවා 50ක් විතර. තව මාස 3යි තියෙන්නේ. ඔක තමයි මට තිබ්බ ප්‍රශ්නේ. ඊට පස්සේ සර් කිව්වා පුතේ පේසුරු කරන එක, තියරි කරන එක, ෂෝට් නෝට් ගහන එක, ස්ට්‍රක්චර්ඩ් එසේ කරන හැම එකම පොඩක් පැත්තකින් තියලා ඔය අවුරුදු 5ක පාස් පේපර්ස් කරන්න හරියට කිව්වා. අවුරුදු 5ක් වැඩි ඕනේ නැහැ. දැන් මාස 3ක් තියෙනවා. සතියට එක විෂයක එක පාස් පේපර් එක බැගින් හරි කරොත් ඔයාට අවුරුදු 5ක් කවර් කරගන්න පුළුවන් කිව්වා. ඊට පස්සේ ඔයාට ඔය කරන්න ඕන තියෙන ඔක්කොම වැඩ ටික ඒ අවුරුදු 5 කරලා ඉවර වෙලා කරන්න අරගන්න වෙලාව තිබ්බොත් කරමු. ඒ නැතත් ඒ අවුරුදු 5 පාස් පේපර්ස් ටික හොඳටම ඇති කියලා. සර් කිව්වට මම මේක හිතුවේ නැහැ එහෙම කරන්න පුළුවන් වෙයි කියලා. මම ඒ දවස්වල මට ගෙදර ඉඳන් වැඩ කරන්න බෑ. මට ගොඩාක් හොබීස් තිබ්බ කෙනෙක්. මම ෆිල්ම්ස් බලනවා, පොත් කියවනවා, පොත් ලියනවා ගොඩක් කෙනෙක්. මම පුළුවන් තරම් පිස්සු කියලා පුළුවන් මේක. හරිද? එතකොට මට ගෙදර ඉන්නකොට වැඩ කරන්න බෑ. ඒ නිසා ඒ දවස්වල මම ලයිබ්‍රරි එකේ මෙම්බර්ෂිප් එකක් කරන් තිබ්බා. මම ලයිබ්‍රරි ගිහිල්ලා ටයිම් තියලා පැය 5ට පේපර් එක කරලා ඉවර වෙලා මමම පේපර් එක කරෙක්ට් කරලා මට ගොඩාක් වැරදි තිබ්බා. මම ඒ වැරදි ටික තව දවසක් අරගෙන හැදුවා. හදලා ඉවරලා හැබැයි අවංකව කියන්න ඕනේ මේ මාස 3 මම ගොඩක් මහන්සි වුණා. ඒ කියන්නේ මම ඒක ගැන කියන්නේ සාමාන්‍යයෙන් අපිට වෙන දේවල් වලට ඩිස්ට්‍රැක්ට් වෙනවනේ වැඩ කරද්දි. මට ඒ දවස් ටිකේ මගේ ඔළුවේ දිව්වේ පේපර් එක කරන්න ඕන. දැන් ඒකේ වැරදි ටික තියෙනවා හදන්න. ඒක හදන්න ඕන. අර ඒ වැඩ ටික තමයි මගේ ඔළුවේ දිව්වේ. ඒත් එක්කම මම ක්ලාස් වලට ඇවිල්ලා පේපර්ස් නුත් ලිව්වා. ක්ලාස් වල පේපර්ස් වල මට ඇප්ලයිඩ් වලට ලකුණු තිබ්බ 80 ගණන් ඊට පස්සෙම. ඉතුරු ඒවට ලකුණු ආවේ නෑ. ඇත්තටම පේපර් රිවිෂන් ක්ලාස් ඉවර වෙනකම් 50 ගණන් වගේ තිබුණා. එතකොට මම හිතන්නේ මම කෙමිස්ට්‍රි වලටයි ෆිසික්ස් වලටයි ඒකත් දැම්මේ A level වලින්මයි.
පාස් පේපර්ස් 5 හරියට කරලා එක්සෑම් එකට කලින් දවසේ නිදා ගන්න නැතුව පාඩම් කරන පුරුද්දක් තිබ්බ මගේ. ඒකෙන් සෑහෙන මට එක්සෑම් එකේ පේපර් එකට කලින් දවසේ බැලුවේ නැත්නම් මතක නැහැ. මම ඒකත් එහෙමත් වැඩ කරලා තමයි එක්සෑම් එකට ගියේ. ඒත් මම උපරිම බලාපොරොත්තු වුණේ B2 සහ A1 උපරිමම. හරි. ඊට පස්සේ පේපර් එක ලියලත් මම සෙකන්ඩ් ට්‍රයි එකක් කරනවා කියලා හිතාගෙන ඒකට ක්ලාස් යන්න වැඩ කරනවා කියලා හිතාගෙන ඒත් පිස්සු කියලා ඉන්නකොට තමයි රිසල්ට් ආවේ. ඇත්තටම මම ඒ තුන කිසිසේත්ම බලාපොරොත්තු වෙන එකක් නෙවෙයි. ඒ තුනේ නිදාන කතාව කියන්නම් මම සාමාන්‍යයෙන් ගොඩක් අවසිහිය තියෙන ළමයෙක්. ඒ කියන්නේ මට මතක නැහැ කියන්නේ මම දැන් කරන දේ මට දැන් මතක නැහැ. මම දවසක් ජනකසර්ගේ ක්ලාස් එකට ආවා පොත් බෑග් එක ගෙදර තියලා. ඇවිල්ලා ඔෆිස් එකට කෝල් එකක් දීලා තාත්තා ගෙන්නගෙන පොත් බෑග් එක ගෙන්න ගත්තේ. සමහර දවසට එක දවසක් මට මතකයි මං ඉන්ටර්වල් එකට බත් එකයි ෆෝන් එකයි අතේ අරන් ගිහිල්ලා ෆෝන් එක ඩස්බින් එකට දාලා බත් එක අරගෙන ආවා. ඊට පස්සේ ආයි ඩස්බින් එකට අත දාලා තමයි මම ෆෝන් එක ගත්තේ. ඒ තරම් මට ගොඩක් සිහිය තියෙන ළමයෙක්. හරිද? ඔන්න ඔය සිහියෙන් හින්දා මම අවුරුද්දකට විතර කලින් කාගේ හරි බර්ත්ඩේ එකකට ෆොටෝස් ටිකක් එඩිට් කරන්න කොලාජ් එකක් ඩවුන්ලෝඩ් කරලා තිබ්බා අපේ තාත්තා. කොලාජ් ඇප් එකක් ඩවුන්ලෝඩ් කරලා තිබ්බා අපේ තාත්තගේ ෆෝන් එකේ. කිසිම වැඩකට නැති ඇප් එකක්. ඒක මට ඩිලීට් කරන්න අමතක වුණා. සාමාන්‍යයෙන් ඇප් ඩවුන්ලෝඩ් කරනකොට හරි account details දීලා ඩවුන්ලෝඩ් කරන ඒවා තියෙනවනේ. එහෙම එකක්. මම account details දීලා ওই තියෙන ඔක්කොටම agree conditions කියලා දීලා ඉවරලා තමයි ඒක ඩවුන්ලෝඩ් කරේ. ඊට පස්සේ මට ඒක අමතක වුණා. එක්සෑම් එකට මාස 3ක් විතර තියලා හැම මාසෙටම රුපියල් 3000 ගානේ මං හිතන්නේ අවුරුද්දක් එකමාරක් විතර අපේ තාත්තගේ කාඩ් එකෙන් සල්ලි කැපිලා. එතකොට මට වගේම 100 තියෙන අපේ තාත්තත් හොයාගෙන තියෙන්නේ ඒක. මට එක්සෑම් එකට මාස 3ක් තියෙනකොට තමයි ඒගොල්ලෝ දැනගන්නේ මෙහෙම එකක් සිද්ධ වෙනවා හැමදාම මාසෙකට සැරයක් කියලා. එතකොට මාස 3ක් තියලා තමයි මම ඔන්න ඔය සිද්ධිය තමයි දැනගන්නේ. සාමාන්‍යයෙන් මම එක විෂයයට එක ක්ලාස් එකයි ගියේ. අර දෙමව්පියන්ට ණය වෙන්න පුළුවන් සීමාවක් තියෙනවා කියන එක මට සෑහෙන්න දැනෙච්ච දෙයක්. ඒ නිසා මම ගොඩක් වෙලාවට ගෙදරට බරක් වෙන්නේ නැතුව ඉන්නවා කියන හැඟීමක් මට දැනුත් තියෙනවා. අර එහෙම එකක් තියෙනකොට අර වගේ දෙයක් කරාම මට ඒක සෑහෙනම ෂොක් එකක්. මම ඒකට ගොඩක්ම වැටුනේ අපේ ගෙදරින් මට මුකුත් කිව්වේ නැහැ. මට අවශ්‍ය බව දන්නවනේ. මට මුකුත්ම කිව්වේ නැහැ. එක වචනයක්වත් කිව්වේ නැහැ. මට ඒකට තමයි ඔක්කොටම වඩා කොහමරි මාසේ මැද සෙකන්ඩ් වීක් එකක්. ඒ සෙකන්ඩ් වීක් එකේ මම හරිනම් ක්ලාස් එද්දී ක්ලාස් වලට ක්ලාස් ෆීස් ගෙවන්න ඕන. මට ගෙදරින් සල්ලි ඉල්ලන්න බෑ. මම ඔහෙ වැහලා එනවා. අම්මට තර්ඩ් වීක් එක විතර මතක් වුණා මේ එක ක්ලාස් එකකටවත් සල්ලි ඉල්ලුවේ නෑ මම කියලා. ඊපස්සේ අම්මට ෂේප් එකේ කිව්වා පුතේ උඹට දැනනවා නම් අපිට ණයයි වගේ. ඔබ එක්සෑම් එක එකපාරින් කරපන් කියලා. එතකොට ඒ වෙලාවේ මට හිතුණා හරි කොහොම හරි බලමු එකපාරේ මෙහෙම මම සෙකන්ඩ් ෂයි එකක් කරන්න කොහොමත් එහෙනම් කරන්නේ නෑ B3ක් හරි දාලා මම ෆස්ට් ෂයි එකකින් ඉවර කරගන්නවා මට ඉංජිනේරින් යන්න ඕනේ නෑ මං කොහොම හරි එකපාරකින් විභාගය කරනවා කියලා ඊට පස්සේ තමයි මම සර් හම්බෙන්න ආවේ මම සර්ට ඔය කතාව කිව්වේ නැහැ මම සර්ගෙන් සර් ලකුණු මට්ටම අහලා තමයි සර්ගේ මම මොකද්ද කරන්න ඕන වැඩ ටික කියලා අහගත්තේ ඊට පස්සේ යන්න මම සර්ගෙන් අහගෙන සර් මට ඒ තුනක් ගන්නත් පුළුවන් කිව්වට පස්සේ මට ඕනුනේ මොටිවේෂන් එකක් සර්ගේ. ඒ තුනක් ගන්න පුළුවන් කියලා මම සතුටින් යන්න හදරකට සර් මගෙන් ඇහුවා මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒ වෙලාවෙ මට පොඩ්ඩක් ඇඬුණා. සර් මම මෙන්න මෙහෙම වැඩක් කරලා තියෙනවා. මේ සමගින් මුලින්ම ඇහුවේ පුතේ සල්ලි අවුලක් තියනවද කියලා. මම කිව්වා නෑ සර් එහෙම අවුලක් නෑ. ගෙදරින් මට වචනයක්වත් කිව්වේ නෑ කියලා. ඊපස්සේ එහෙම කියලා මම යන්න හදද්දි සර් මට මෙහෙම අත දික් කරලා කිව්වා පොරොන්දු වෙන්න ඒ තුනක් අරන් ඇවිල්ලා මට රිසල්ට්ස් කියනවා කියලා. හරිද? ඒ වෙනකොටත් මගේ හිතේ තිබ්බේ B2කුයි A2කුයි උඩරිම. මට හිතා ගන්න බෑ මං සර්ගේ අත උඩින් අත තියලා කොහේ තිබ්බේ ඒ තුනක්ද පොරොන්දු වෙලා ගියේ කියලා. හැබැයි ඒ තුන රිසල්ට් උනකොට ඇවිල්ලා තිබ්බා. මම රිසල්ට් ෂීට් එක බලාගෙන අඬ කියන්නේ තාත්තට. තාත්තා මේ මගේ රිසල්ට් ෂීට් එක නෙමෙයි. මට ජනක සර්ට කතා කරන්න ඕන කියලා. සර් රිසල්ට් කියනකොට මං සර්ගේ අහන සර්ට මම මතකද කියලා. සර් මතක තිබ්බේ නැහැ. ඒක එච්චර ලොකු සිද්ධියක් නෙමෙයි. ඇත්තටම පොඩි ප්‍රශ්නයක්. ඒක මගේ මුළු ජීවිතේම කන පිට ගැහුවට සර්ගේ වචන දෙක තුන ඒක සර්ට මතක තියාගන්න තරම්වත් දෙයක් නෙමෙයි. ඊට පස්සේ මං හිතන්නේ
අද ඊට පස්සේ විශාල් සාවට පස්සේ දෙතුන් පාරක් ඉඳලා අද තමයි මම අන්තිමට සර් හම්බෙන්න ආවේ. අද තමයි මම සර්ට ওই කතාව කිව්වේ. එතකොට මටත් හැඬුණා. සර්ටත් මං හිතන්නේ කඳුළු ආවා. ඒක තමයි මම ඔයාලට කියන්නේ. ඔයාලට දැන් මාස 7ක් තියෙනවා. කවදාවත් ඒ කියන්නේ දැන් නෙවෙයි ඔයාලට තව මාස 3කින් නෙවෙයි එක්සෑම් එකට එක මාසයක් තියලා හරි හිතුනොත් දැන් මට ගොඩ එන්න බෑ. ගොඩ එන්න බැරි වෙන්න මං වැටිලා ඉවරයි කියලා. ඒක කවදාවත් වෙන්නේ නැහැ. ඔයාලට මොටිවේෂන් එකක් අනිවාර්යෙන් මම මේක කරන්න ඕන කියලා ෆීලිං එකක් ආවොත් අනිවාර්යෙන් කරන්න පුළුවන්. ඒකට මං වගේ අපේ තාත්තගේ සල්ලි ගොඩක් ගන්න ඕනේ නැහැ. ඔයාලට මොකක් හරි එකක් කරලා මං එකපාරින් කරනවා කියන ෆීලිං එක අරගෙන හිතට එකඟව අනිත් කියන්නේ වැඩ ටික කරොත් අනිවාර්යෙන් ඔයාලට හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. මාස 3ක් විතර වැඩ කරලා මං හිතන්නේ මම දිස්ත්‍රික් 71 කියන රිසල්ට් එකට ආවේ. ඔයාලට මාස 6ක් තියෙනවා. මම කියන්නේ දැන් ලකුණු 2ක් තිබ්බත් ඔයාලට හොඳටම ඇති කාලේ ඒකට යන්න. ඒ නිසා දැන් පටන් අරගෙන වැඩ කරන්න. ඔයාලගේ ජීවිතය මෙතනින් වෙනස් කරන්න ගන්න පුළුවන්. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් සර්ට ඇවිල්ලා කතා කරන්න. ඒක මගේ වගේම ඔයගොල්ලෝ හැමෝගෙම ජීවිතේ ටර්නින් පොයින්ට් එක වේවි. එහෙනම් මගේ ජීවිතේ වෙනස් කරපු සර්ට අද මම මෙතන ඇත්තටම සර්ට ගොඩක් පිං. මගේ ජීවිතේ මේ ගානට මං අද කැම්පස් එකේ ඉන්නේ සර් නිසා. ඒ 3ක් කියන රිසල්ට් එක මං රිසල්ට් එන දවසේවත් හිතුව එකක් නෙවෙයි. සහ මම මොරටුවට යන්න පුළුවන් වුණා. ඒක සර්ගේ ආශිර්වාදය නිසා සර්ට ගොඩක් පිං ස්තුතියි. Thank you. මේ හරි සතුටුයි. ඒ කතාව තුළින් ගන්න පුළුවන් දෙයක් තියෙනවා. හරිද? ඒ දේ ගන්න තමයි කියන්නේ. හැබැයි මාස 3ක් වෙනකන් ඉන්න එපා. හරිද? මොකද ළමයි ඔය වගේ දෙයක ලේසිම තැනින් යල්ලගන්නේ. අපිට තව මාස 7ක් තියෙනවා. තව මාස 4ක් පිස්සු කෙලින්න පුළුවන්. හරිද? මේ අක්ක මාස 3න් මේක කරේ. අර කියපු කතාව නම් ඇත්ත පුතේ මේ 75 ඒ 3ක් දාන්න පාස් ෂේපර්ස් ටික හොඳට කරනව නම් පුළුවන් කියන එක මාත් විශ්වාස කරනවා. 75 75 84 ඔය ලකුණු 90 ගණන් එහෙම අරගෙන මුල්ම රෑන්ක්ස් වලට යනකොට තව ගොඩක් දේවල් කරන්න පුළුවන් වෙන්න පුළුවන්. පාස් ෂේපර්ස් ටික ක්වොලිටියට ගන්නව නම්. ඒ කියන්නේ පොඩ්ඩ බැරි වුණා නම් උත්තරේ බලන්න. දැන් මෙයා කිව්වේ පැය 5 අරන් පේපරේ ලියලා වෙලාවට ඊට පස්සේ තමයි ඒ විශ්ලේෂණය කරලා ඒක ෆිට කරගත්තේ. ක්වොලිටියට පාස් ෂේපර්ස් ගන්නව නම් කරන්න පුළුවන්. මම අර වීඩියෝ එක දාලා තිබ්බේ ජලිත ඉන්දුවර දේවපුර ප්‍රසංග සමරවීර යාළුවෝ දෙන්න. උන් දෙන්නත් පාස් ෂේපර්ස් වලින් මේ කොට දාපු කෙනා. නමුත් සමහර ළමයි පාස් ෂේපර්ස් කරනවා කියලා කරන්නේ පොඩ්ඩ බැරි වුණාම උත්තරේ බලනෝ එකම ප්‍රශ්නේ අන්තිම උත්තරයට යනකොට 10 පාරක් විතර මාකින් එක බලලා. ඒ ක්වොලිටියට කිරීමක් නෙවෙයි. ඉතින් පුතේ මේ බොහොම ස්තුතියි ඇවිල්ලා තමන්ගේ අත්දැකීම මේ නංගිල මල්ලිල වෙනුවෙන් ඉදිරිපත් කිරීම පිළිබඳව.